channel එකට ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද මම වැඩි වියදමක් යන්නේ නැතුව අඩු මුදලකින් ඉක්මනින්ම හදාගන්න පුළුවන් පැණි බූන්දි රෙසිපි එකක් අරගෙන ආවා. ගොඩක් ලේසියි මේ රෙසිපි එක. ඉතින් අපි බලමු පැණි බූන්දි හදන්නේ කොහොමද කියලා. මම මෙතෙන්දී පාන් පිටි ග්‍රෑම් 150ක් පාවිච්චි කරන්නේ. ඊස්ට් අපිට අවශ්‍ය කරනවා තේ හැඳි භාගයක්. ඉතින් ඔයාලා මාව තාමත් subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න. ඔන්න ඔය විදිහට මම ඊස්ට් ටිකත් දාගත්තා. දැන් අපි ලුණු කලරින් එකතු කරගමු. ලුණු ඔයාලගේ රස අනුව දාගන්න. ලුණු ගොඩක් වැඩි කරගන්න එපා. මම මෙතෙන්දී රතු පාට කලරින් පාවිච්චි කරනවා. ඒකෙන් ටිකක් දාගමු. දාගෙන කලවම් කරගමු. මම මෙතෙන්දී වතුර පාවිච්චි කරන්නේ ලොකු පීරිසිකෝප් එකකින් එකක්. අපි හැමෝටම පීරිසිකෝපයක් හොයාගන්න පුළුවන් හින්දා මම මෙතෙන්දී පීරිසිකෝපයක් තමයි පාවිච්චි කරන්නේ. අපි වතුර ටික ටික දාලා මේක හොඳට කලවම් කරගමු. මම මෙතෙන්දී ගන්නේ ඇල් වතුර. අපි වතුර ටික ටික එකතු කරගනිමින් අවශ්‍ය කරන පදම එනකම් හොඳට කලවම් කරගමු. ඔන්න දැන් නම් අවශ්‍ය කරන පදමට ඇවිත් තියෙන්නේ. මේක අපි ගොඩාක් උකුත් නැති, ගොඩාක් දියත් නැති විදිහට හදා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට හැන්දකට අරගෙන බලද්දී කැඩි කැඩි වැක්කිරෙන පදම වෙනකන් අපි මේ ටික හොඳට අනාගෙන හදා ගන්න ඕනේ. මේ පදම තමයි හරිම පදම බූන්දි හදා ගන්න පුළුවන්. ඔන්න දැන් අපි මේ බූන්දි බැටර් එක ලන්ච් එකකින් කවර් කරගමු. අපි මේක විනාඩි 30ක් විතර හොඳට වහලා තියාගන්න ඕනේ. ඒ අතරේ අපි පැණි ටික හදාගමු. ඔන්න මම පැණි එකට අවශ්‍ය කරන සීනි ප්‍රමාණයත් මැනගත්තේ මේ වගේ ලොකු පීරිසිකෝප් එකකින්. මම මේ විදිහට භාජනයක් ලිපේ තියාගෙන සීනි ටික එකතු කරගත්තා. වතුරත් පීරිසිකෝප්පෙන් එකක්ම දාගමු. දාගෙන අපි අවශ්‍ය කරන පදම එනකම් පැණි ටික උණු කරගමු. ඔන්න දැන් මට අවශ්‍ය කරන පදම එනකම් පැණි ටික උණු වෙලා තියෙන්නේ. මේ බලන්න අපි හැන්දට අරගෙන බලනකොට අන්තිම බිඳුව නූලක් වගේ ඇදෙනවා නම් මේ පදමේදී අපි පැණි ටික ලිපෙන් ඉවත් කරගන්න ඕනේ. මේ පදම තමයි හරිම පදම. දැන් අපි වැඩි වෙලා යන්නේ නැතුව පැණි ටික ලිපෙන් ඉවත් කරගමු. ඔන්න මම දැන් පැණි ටික ලිපෙන් ඉවත් කරගත්තා. දැන් අපිට බූන්දි බදින්න අවශ්‍ය කරන තාච්චිය ලිපෙන් තියාගමු. මම මෙන්න මේ විදිහට තාච්චියක් ලිපෙන් තියාගත්තා. දැන් මම මේකට පොල් තෙල් ටිකක් එකතු කරගන්නවා. අපි දැන් තෙල් ටික හොඳට රත් කරගමු. ඔන්න මේ තියෙන්නේ හරියටම විනාඩි 30කට පස්සේ ටිකක් විතර පිපිලා තියෙනවා. දැන් අපි මෙන්න මේ වගේ බෑග් එකකට දාගමු. ඔයාලට මේකට පාවිච්චි කරන්න පුළුවන් ග්‍රොසරි කවරයක්, ඉන්දියාප්ප පිටි කියන කවරයක්, කිරි කවරයක්, ඒ වගේම බෝතලයක් උඩ මූඩිය කපලා ඒ විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. මම මේ වගේ පයිපින් බෑග් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඔන්න මම බූන්දි එක ගොඩක් රසවත් කරගන්න සීනි මේස් හැඳි දෙකක් මේකට දාගන්නවා. එතකොට තමයි අපිට බූන්දි එක කද්දී සීනි කැට කැට වගේ කැවෙන්නේ. ඉතින් අපි මේකත් හොඳට දාගෙන කලවම් කරගමු. ඔන්න මම දැන් පයිපින් බෑග් එකට දාගන්නවා මේ ටික.
මම දැන් පයිපින් බෑග් එකට මෙන්න මේ විදිහට දාගත්තා. අපි මෙන්න මේ කෙලවර කපා ගමු. ඔන්න දැන් තෙල් ටිකත් හොඳට රත් වෙලා මම මේකෙන් ටික ටික තෙල් ටිකට එකතු කර ගන්නවා. ඔන්න මේ බලන්න හොඳට පිපිලා උඩට එනවා. ඉතින් ওই විදිහට අපි දෙපැත්තම හරවගෙන මැදගමු. මේ ටික ගොඩාක් කළු වෙනකම් මැද ගන්න එපා. ඔන්න ওই විදිහට මම බූන්දි ටික මැදගත්තා. දැන් අපි මේ ටික පැණි ටිකට එකතු කරගමු. මේ වෙලාවේදී පැණි ටික ටිකක් රස්නෙට තියෙන්න ඕනි. එතකොට තමයි බූන්දි ටිකට පැණි ටික හොඳට උරාගන්නේ. ඔන්න ඔය විදිහට අපි බූන්දි සේරම බැදගමු. ඔන්න මම බූන්දි වල තියෙන නියම රසය ගන්න 0.7ක් මේකට එකතු කර ගන්නවා. එතකොට තමයි මේ බූන්දි කඩේ රසටම අපිට ගන්න පුළුවන්. ඉතින් අපි මේ ටිකක් දාලා හොඳට කලවම් කරගමු. ඔන්න ඔය විදිහට මම බූන්දි සේරම බැදගත්තා. ටික වෙලාවක් යනකොට මෙන්න මේ විදිහට සීනි ටික හොඳට හයි වෙලා තියෙනවා. ඒ වගේම මේ බූන්දි හොඳ ඝනකමට ඇවිත් තියෙනවා. ඉතින් මගේ චූටි බබාලා දෙන්නත් ගොඩාක් ආස කරනවා බූන්දි ගන්න. ඉතින් මේ වගේ සෞඛ්‍ය ආරක්ෂිතව ගෙදෙද්දිම රසම රසට කඩේ විදිහටම බූන්දි හදා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න ගොඩක් රසයි. ඔන්න මම මේ ටික දැන් ප්ලේට් එකකට එකතු කරගත්තා. දැන් මේ දෙන්න නම් බූන්දි ටිකක් කනකම් ඉවසිල්ලක් නැතුව තමයි ඉන්නේ. ඉතින් ওই විදිහට ගොඩාක් අඩු කාලයකින් මම බූන්දි ප්ලේට් එකක්ම හදාගත්තා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. ඔන්න මම එකක් දැන් කනවා. බලමු රස. හරිම රසයි. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මතක ඇතුවම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩාක් ස්තුතියි.